දවසක් වේවා සියලු දෙනාටම. ඉතින් අර එදා අපි කතා කරා වගේ අද මම කැමතියි කතා කරන්න 5 star hotel එකකට අපිට චෙක් ඉන් වුණාට පස්සේ අපිට කොම්ප්ලිමන්ටරි ලැබෙන සර්විස් එකක් තමයි අපිට ගන්න පුළුවන් ගිෆ්ට් සෙන්ටර් එකක් තියෙනවා. ඊට අමතරව අපිට බිස්නස් සෙන්ටර් එක තියෙනවා. ඊට අමතරව අපිට මීටින් රූම් ෆැසිලිටි එක ලැබෙනවා. එතකොට අපි බිස්නස් සෙන්ටර් එක ගැන කතා කරාට පස්සේ බිස්නස් සෙන්ටර් එක අපිට අදාළ අපේ බිස්නස් වැඩ මොනවා හරි තියෙනවා නම් අපි බිස්නස් පර්පස් එකකට හොටෙල් එකට ආව නම් අපිට අවශ්‍ය කරන බිස්නස් වැඩ, ඒ කියන්නේ අපිට දැන් ඊමේල්ස් යවන්න, ඊළඟට ෆැක්ස්, ඊළඟට අපිට ෆොටෝකොපි ප්‍රින්ට් අවුට්ස්, ඊට අමතරව අපිට අපේ ලැප්ටොප් එක යූස් කරන්න අවශ්‍ය වෙනවා නම්, ඊට අමතරව අපිට කම්පියුටර් එකක් යූස් කරන්න අවශ්‍ය වෙනවා නම් අපිට ලැබෙනවා කොම්ප්ලිමන්ටරි ෆැසිලිටි එකක් බිස්නස් සෙන්ටර් එක. එතකොට මේ බිස්නස් සෙන්ටර් එක අපිට යූස් කරලා අපේ බිස්නස් වැඩ ටික කරගන්න පුළුවන්. එතකොට අපිට මේක යූස් කරන්න අවශ්‍ය නම් අපිට ඇවිල්ලා රිසෙප්ෂන් ඩෙස්ක් එකට කිව්වට පස්සේ අපිට ඒකට එයාලා සහයෝගය ලබා දෙනවා. ඒ වෙලාවට අපිට ඒක යූස් කරන්න පුළුවන්. ඊට අමතරව අපිට ලැබෙන ෆැසිලිටි එකක් තමයි මීටින් රූම් ෆැසිලිටි එක. එතකොට 5 star hotel එකට අපිට චෙක් ඉන් වුණාට පස්සේ මේකත් අපිට කොම්ප්ලිමන්ටරි ගොඩක් හොටෙල්ස් වල ලැබෙනවා. අපේ බිස්නස් මීටින් එක, අපේ පොකට් මීටින් එකක් එහෙම තියෙනවා නම් අපිට මෙන්න මේ වගේ බිස්නස් සෙන්ටර් එකක්, මීටින් රූම් එකක් අපිට ලැබෙනවා. එතකොට මේකට මෙතන ඔයාගේ මීටින් එක ඇරේන්ජ් කරගන්න පුළුවන්. මේක ඔයාට රිසර්ව් කරන්න ටයිම් එකක් දෙනවා. එතකොට ඔයා ඒ ටයිම් එකට ඇවිල්ලා රිසර්ව් කරාට පස්සේ ඔයාට මීටින් රූම් එක යූස් කරන්න පුළුවන්. මීට අමතරව ඔයාට මේකෙදි දැන් ඔයාට කොෆි එකක්, ස්නැක් එකක් එහෙම අවශ්‍ය නම් ඕඩර් කරලා කොෆි ෂොප් එකෙන් ගන්න පුළුවන් ඒ මීටින් එක යන ටයිම් එක වෙලාවට. ඊට අමතරව ඔයාට අවශ්‍ය කරන ස්නැක්ස් එහෙම අවශ්‍ය නම් රූම් එකේ ඔයාට රූම් එකේ ඉඳලා ටයර්ඩ් නම් ඔයාට ලොබි එකට ඇවිල්ලා 24 hours ම ලොබි එක යූස් කරන්න පුළුවන්. ඔයාට ඊට අමතරව එතෙන්දී ලොබි එකේදී ඔයාට කොෆි එකක්, ස්නැක් එකක්, සෑන්ඩ්විච් එකක් හැම දෙයක්ම ඕඩර් කරලා ඕනම වෙලාවක ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට ගිෆ්ට් සෙන්ටර් එක යූස් කරලා ඔයාගේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා නම් කවුරු හරි කාට හරි ගිෆ්ට් එකක් දෙන්න අවශ්‍ය නම්, සුවෙනි එකක් විදියට දෙන්න අවශ්‍ය නම් ඒ වගේ පොඩි ගිෆ්ට් ෂොප් එකක් හැම හොටෙල් එකකම තියෙනවා. ඔයාට ඒකෙන් ගිෆ්ට් එකක් එහෙම ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට ලොකු අවබෝධයක් එන්න ඇති තවත් මොකද්ද අපිට ලැබෙන කොම්ප්ලිමන්ටරි සර්විස් එක, බිස්නස් සෙන්ටර් එක සහ මීටින් රූම්ස් ෆැසිලිටි එක, ඊට අමතරව ගිෆ්ට් ෂොප් එක. ඉතින් හැම දෙනාටම සුබ දවසක්.